හරි එතකොට මේ 2025 රැපිඩ් රිවිෂන් එකේ තවත් අපි Python සම්බන්ධව කරන guest question වීඩියෝ එකක්. එතකොට මෙතනදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා පළවෙනි අපි ප්‍රශ්න දෙකක් සාකච්ඡා කරනවා. පළවෙනි එක තමයි මේ ස්ක්වයර් නම්බර් එකක් සම්බන්ධව. අනිත් එක අපි අර මෑතකදී සංසිද්ධියක් වුණා ටයිටනික් නෞකාවකින් මෙතන ටයිටන් සබ්මර්සිබල් එක කියලා කියන්නේ. එතකොට ඒක සාගර පත්ලට යනකොට කොහොමද දැනෙන පීඩනය පැස්කල් වලින් කැල්කුලේට් කරන්න අපි නිර්මාණාත්මක ගානක්. මොකද ඒක ලෝකයේ ට්‍රෙන්ඩ් එකක් වෙලා තිබ්බා මාසයකට ආසන්න කාලයක්. එතකොට ඒ සම්බන්ධව ප්‍රශ්නයක් දාන්න පුළුවන් කියලා හිතුණා ගිය ඔක්තෝබර් නොවැම්බර් වල වගේ ඉඳලා ඒ සංසිද්ධිය තිබුණ හින්දා ඔක ෆිසික්ස් වලට ගොඩක් ඇප්ලයි වෙනවා. දැන් අපි මෙතනදී සාකච්ඡා කරන්නේ මේ නිර්මාණාත්මක ප්‍රශ්නේ මම හදපු නිර්මාණාත්මක ප්‍රශ්නේ කොහොමද මේ පීඩනය කැල්කුලේෂන් කරන්නේ Python ප්‍රෝග්‍රෑම් එකකින් කියන එක. අපි ඔන්න ඔය ප්‍රශ්න දෙක තමයි මෙතනදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඉස්සෙල්ලාම ස්ක්වයර් නම්බර් එක සාකච්ඡා කරලා ඒකේ ෆ්ලෝ චාර්ට්ස් හඳලා ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙට යමු. මෙතනදී ඔයගොල්ලෝ ස්ක්වයර් නම්බර් එකක් කියන එක හැම කෙනෙකුම දන්න දෙයක්. ඇත්තටම අපි කියන්නේ වර්ගමූල දෙකයි කියලා දන්නවා. එතකොට මේ දෙක කියන සංඛ්‍යාව අය බලයක් විදිහට ලිව්වට පස්සේ අපිට එනවා 4 කියලා. එහෙනම් මේ 4 කියන එක අපි කියනවා ස්ක්වයර් නම්බර් එකක් කියලා. ඔක තමයි සංසිද්ධියේ අපි මෙයා වැලියු print කරන්නලු number is square number. print number is not a square number කියලා. ඒ try part එකේ මේ සිද්ධ වෙන දේ. එතකොට ඔන්න මේ වැලියු එක අපි පාස් කරන්න ඕනේ ඊට පස්සේ try කරන්න ඕනේ if number එක වැඩි කරන්න integer value එක අපිට මෙතන දාන්න පුළුවන් කෙලින්ම print එකක් දෙමු. මේ print එක ඇතුළේ අපි දියමු print එකක් දීලා number එකත් එක්කනේ මෙතන ප්‍රශ්න දෙනවා. මෙතන හැදුන්නේ ඉස්සරනේ flow chart එක උකට මේකට අඳින්නම් කියන්න බෑනේ මෙච්චර කරලා මේවක් ඔන්න මෙතන ඔයගොල්ලෝ පියවරට දාන්න පුළුවන්. දැන් මෙහෙම try part එක දැන් number එක ඉදි කරන්න ඕනේ 0.5. හරිද? මේ integer එකක් දෙන්න කියලා අය අර user value එක අපි user value ටිකක් enter කරාට පස්සේ by one list එකක් ඇතුළට ඒකයි input list කියන part එක ඇතුළේ මෙන්න මේ set එකකින් කරේ in the list මෙන්න මේ result එක කියලා දාලා අපි කියනවා user input කියන variable එකට තමයි අපි ගන්නෙ. හරි. මොන අපි පළවෙනි තමයි අපි integer එක convert කරනම තමයි මෙතෙන්ද ගන්න. හරිද? ඒක එන function එක ඒකට parameter එක pass වෙනවා. උඩට යන්න පුළුවන් අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ඔය part එක ඔතනින් හරි ඉතින් අපි function එක හදලා ඉවරයි. ළඟට 36 ඊට පස්සේ 78 81 වගේ දෙනු සෙන්ටර් කරපුවාම කියනවා 4 25 36 81 විතරයිලු ස්ක්වයර් නම්බර්ස් එන්නේ. මම හිතනවා හරි පැහැදිලි ඇති. අපිට මේ මෙතන පොඩි අර for loop එකක් යන ස්ප්ලිට් කරලා එහෙම වුණොත් අපි ප්‍රෝග්‍රෑම් එකකින් ඉන්න values ටික මෙතන දාන්න ඉස්සෙල්ලාම ස්ක්වයර් නම්බර් රිටර්න් කරන්න ඕනේ. ඔබට ටයිටන් සබ්මර්සිබල් එක පිළිවිය හැකි අනතුරගේ මුහුදු පටලේ ඇති විශේෂ බලපෑම විශ්ලේෂණය කිරීමට කාර්යභාර කණ්ඩායම කොටසකි. අනතුර ස්ථානයේ ගැඹුර ටයිටන්ගේ හයිඩ්‍රෝකාබන් මුහුදු මට්ටමේ සිට මීටර 3000 පමණ ඉහළින් ඇති බව දන්නා කරුණකි. කියන්නේ මුහුද තියෙන්නේ අර පිපුරුම සිද්ධ වුණු තැන ඉඳලා 3200ක් විතර උඩින් මීටර. Python ක්‍රමලයක ලෙස ඔබේ ඉලක්කය වන්නේ එම ගැඹුරේදී කිරිය හැකි තීරණ ගණනය කරන වැඩසටහන නිර්මාණය කිරීමයි.
ද්‍රවයක පීඩනය උන්න අපිට දීලා තියෙනවා HρG කියලා. රෝ කියලා කියන ඝනත්වයලු ඒකේ අටයක් දීලා තියෙනවා. ඊළඟට acceleration due to the gravity. රෝ දියව මාරු කරලා ලිව්වත් කමන්නේ පීඩනය ඕක assign කරන්න ඕනේ අපි variable එකකට. ඒක positive value එකක් වෙන්න ඕනේ. ඊට පස්සේ acceleration due to gravity. pressure කියලා දාලා SP ඔගේ ටික මම හදුවා. ඊට පස්සේ අපි දැන් ආයෙ චෙක් කරමු ප්‍රෝග්‍රෑම් එකක් දාලා characters wise දුන්නොත් මේ characters ටිකක් දුන්නොත් මොකක්ද වෙන්නේ කියලා බලමු. ඉතින් could not convert Titan submersible එක දිලිවිය හැකි පීඩනය අන්න ගැඹුරේදී කොච්චර පීඩනයක් එනවද කියලා ඔක variables උත්තර කරගන්න අවශ්‍ය වෙයි. අවශ්‍ය වෙන ප්‍රශ්න විදිහට මෙහෙම නිර්මාණාත්මක ප්‍රශ්නයක්